අපේ ව්‍යවස්ථාව යටතේ හතර ආවගන්ති රටේ ආරක්ෂාව ඇතුළුව ජනතාවගේ විධායක බලය ජනතාව විසින් තෝරාපත් කරන ලබන ජනරජයේ ජනාධිපතිවරයා විසින් ක්‍රියාත්මක කළ යුත්තේ දැන් මේ වගන්තියේ විකෘති වෙලා තියෙනවා රටේ ආරක්ෂාව ඇතුළුව ජනතාවගේ විධායක බලය ජනතාව විසින් ප්‍රතික්ෂේප කරන ලද ජනාධිපතිවරයෙක් විසින් ක්‍රියාත්මක වෙනවා tamun durya darana kota balanna ona me waganti diya mona durye daranne kiyala tamunta kisima waramak naha meka daranna ජනතාවගේ පරමාධිපත්‍ය ක්‍රියා කරන්න රනිල් වික්‍රමසිංහට කිසිම බලයක් නැහැ. මොකද එතුමාට ලැබුණේ ඡන්ද වලින් 100ට මුළු පක්ෂෙතම ලැබුණේ මුළු රටෙම 102.16යි. 98ක් ප්‍රතික්ෂේප කරපු තැනැත්තෙක් තමයි මේ බලය දැන් ක්‍රියාත්මක කරලා අපේ සම්පත් පුද්ගලීකරණය කරලා මුළු එකම විකෘති කරලා රට අන්තිම දුගී දුප්පත් තත්ත්වයට පත් කරලා විනාශ කරලා යන්නේ. මේ ජනතාව විසින් ප්‍රතික්ෂේප කරන ලද තැනත්තා අලුත් විදුලි පනතක් ගේන්න බලාපොරොත්තු වෙනවා ඒ පනත හරහා පෞද්ගලිකකරණය කිරීමට බලාපොරොත්තුවක් තියෙනවා විදුලි බල මණ්ඩලය සහ විදුලි උත්පාදනය සම්ප්‍රේෂණය බෙදා හැරීම සහ අලෙවිකරණ ඔය සියල්ලම විවිධ කම්පැනි හරහා පෞද්ගලිකකරණය කිරීමට සාකච්ඡාවක් යනවා ඒ පෞද්ගලිකකරණය සාධාරණීයකරණය කිරීමටද කියලා අපි හිතනවා මේ විදුලි බිල අනවශ්‍ය ලෙස වැඩිපුර තියාගෙන ජනතා ආවගේ විරෝධය විදුලි බල මණ්ඩලය වෙත යොමු කිරීම සඳහාද මේ කරන්නේ කියන සැකය අපි තුල තියෙනවා. රටේ ලෝකෙ සිදුවෙන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.